ප්‍රශ්නම කියක් තියෙන අපිට කාලේ කියලා මේ තානාන්තර කීර්ති නාමය මිල මුදල් ආදී දේවල් නොනබෙන විට අපි දෙහෙසියෙන්ම අනිත්‍යයි කියලා හිත හදා ගන්නවා මේ හරියට මිදි ඇඹුල් කියලා හිත හදා ගන්නවා වගේ නමුත් සත්‍ය තානාන්තර මිද මුදල් කීර්ති නාමය ලබා ගැනීමට වෙහෙස මහන්සි වන විට එයත් අනිත්‍යයි කියලා මෙනෙහි කිරීමට මොනවන්නේ ඇයි මේ එක ප්‍රශ්නයක් අහන්නද ඔව් ටිකක් දින ඒ ප්‍රශ්නේ හරයි ඔව් ඒක හරි එහෙම තමයි ඔව් ඒ ප්‍රශ්න තමයි ඈ කීර්ති නාමය ඉර මුදල් ලැබෙන විට අනිත්‍ය අනිත්‍යයි කියලා මෙනෙහි වෙනවා ඔව් නොලැබෙන විට කීර්තිගාමයෙන් ඉලමුදලෙ හොයාගෙන යනකොට අනිත්‍ය විදිහට මෙනෙහි වෙන්නේ නැහැ. ඊට මෙනෙහි කරන්න කම්මැලි. එහෙන් දෙන්නේයි කියලා හාරනවා. ඒකට විසඳුමක් නැහැ. ඉතල අනිත්‍ය වචන තෝරාගෙන ඉන්නවා. මම ඉතලා කිව්වා අනිත්‍යයි කියලා කියන්නේ සංස්කෘත. තේරුණානේ? අනිත්‍ය කියන වචනේ සංස්කෘත. අනිත්‍ය කියන සංස්කෘත වචනයෙන් දෙන්න බැහැ අනිත්‍ය කියන වචනේ අර්ථය. ඉතලම අනිත්‍ය තෝරාගෙන ඉන්න ඕනේ. දැන් ওই අනිත්‍ය යොදලා බලන්නේ කොදෙන්ද හරි අනිත්‍ය තෝරාගෙන ඉන්න ඕනේ. එහෙමයි මං කියන්නේ. ඇහෙනවද? ඔව්. ඒ කියන්නේ අනිත්‍ය තෝරා ගන්නකොට බුදුරජාණන් වහන්සේ අනිත්‍ය පෙන්නපු හරි ඉස්සෙල්ලා බලන්න ඕනේ. කතමාචානන්ද සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා. ආනන්ද මේ සියලු සංඛාර පිළිබඳව අනිත්‍යයි කියන සංඥාව මොකද්ද? දැන් මේ බුදුරයන් වහන්සේ ආනන්ද හාමුදුරන්ගෙන් අහනවා. ඉදානන්ද වික්ඛු සබ්බ සංඛාරේහි අට්ඨී යති හරායිති jigucchati. අයං උච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා. මේ බුදුරයන් වහන්සේ අනිච්ච සංඥා විග්‍රහ කරගොහ ඇති. ඉතල අනිච්ච සංඥාව තෝරාගෙන ඉන්නවා. අනිත්‍ය අනිත්‍ය කියකින් නැතුව. එතකොට මොකද්ද මේ බුදුරයන් වහන්සේ අනිච්ච කිව්වේ? අට්ඨී යති හරායිති jigucchati. මෙන්න මේ කාරණා තුනට. මේක තෝරා ගන්න ඕනේ. මොකද අට්ඨී යති කියන්නේ පෙලෙනවා. ඉතින් පෙලෙන එක තෝරා ගන්න. ඉතින් පෙලෙන එක තෝරා ගත්තහම ඒවා පස්සේ යන්න ලැජ්ජා හිතෙන සත්‍යයක් එනවා. හරායිති කිව්වේ ඒකයි. ඒවා ප්‍රතික්ෂේප කරනවා මල මුත්‍රා වගේ පිළිකුල් කරන්න හිතෙනවා ඒවා සත්‍ය දැක්කට පස්සෙ මෙන්න මේ ටික දකින්න ඕනේ ඉස්සෙල්ලා දැන් මිල මුදල් පස්සේ හඹා යනකොට කියන වචනේ ගන්න ඉස්සෙල්ලා ඔක්කොම අහුවෙනවනේ සියල්ලනේ ඔය කිව්වේ සියල්ලමයි අට්ටියේටි හරායිටි jigucchati කියලා දකින්න කිව්වේ සියල්ල කියන්නේ මොනවද විවිධ ආකාරයෙන් සියල්ල විග්‍රහ කළා යකි ස්කන්ධ වශයෙන් ධාතු වශයෙන් ආයතන වශයෙන් පරිච්ඡේද උපාද වශයෙන් මේ ආදි වශයෙන් විවිධ ක්‍රම වලින් සියල්ල විග්‍රහ වෙනවා. ඊතර මේ සියල්ල කියනකොට ඇස රූපේ චක්කු විඥානේ චක්කු සංපස්සේ වේදන. ඇස පිළිබඳ සියල්ල. කන ශබ්දේ සෝත විඥානේ සෝත සංපස්සේ වේදන. කන පිළිබඳ සියල්ල. නාසයේ ගන්ධයේ ගාන විඥානයේ ගාන සංපස්සේ ජා වේදනා නාසයේ පිළිබඳ සියල්ල දිව රසයේ જીවහා විඥානයේ જીවහා සංපස්සේ ජා වේදනා දිව පිළිබඳ සියල්ල කය පොට්ටබ්බේ කාය විඥානයේ කාය සංපස්සේ ජා වේදනා කය පිළිබඳ සියල්ල මන ධර්ම මනෝ විඥානයේ මනෝ සංපස්සේ ජා වේදනා මන පිළිබඳ සියල්ල. ඔය තමයි ලෝකේ තියෙන සියල්ල. ඔය ටික රහු නොවිච්ච දීපල හොයාගෙන යෑමක් හෝ මිල මුදල් හොයාගෙන යෑමක් හෝ තත්ත්වානන්තර හොයාගෙන යෑමක් හෝ ඉතුරු වෙලා නැහැ. ඔය සියල්ලම ඔබටයි. දැන් මේ සියල්ල පෙලෙන්නේ මොන වෙලද? 11 ගින්නකින් පෙලෙනවා. පෙලෙන්නේ ගින්නකින්. සියල්ල ඇවිල්ලා ගත්තේ
මේ සියල්ල ඇවිල්ලා ගත්තා. කුමකින් ඇවිල්ලා ගත්තේ? රාග ගින්නෙන් ඇවිල්ලා ගත්තේ, ద్వේෂ ගින්නෙන් ඇවිල්ලා ගත්තේ, මෝහ ගින්නෙන් ඇවිල්ලා ගත්තේ, ජාති ගින්නෙන්, ජරා ගින්නෙන්, මරණ ගින්නෙන්, ශෝක ගින්නෙන්, පරිදේව ගින්නෙන්, දුක්ඛ ගින්නෙන්, දෝමනස ගින්නෙන්, උපායාස ගින්නෙන් ඇවිල්ලා ගත්තේ. ඇවිල්ලා ගත්තාම පෙළෙනවා නේද? ඇවිල්ලා ගත්තොත් පෙළෙනවා. එහෙනම් මොනවද මේ ගිනි? රාග ගිනි, ద్వේෂ ගිනි, මෝහ ගිනි, ජාති ගිනි, ජරා ගිනි, මරණ ගිනි, ශෝක ගිනි, පරිදේව ගිනි, දුක්ඛ ගිනි, දෝමනස ගිනි, උපායාස ගිනි. දැන් මේ පෙළෙන එක ඉස්සෙල්ලා බලන්න කිව්වා. අනිත්‍ය කියේ පෙළෙනවාද? දැන් හොඳයි මෙහෙම හිතාගන්න. ජාති ගින්නෙන් පෙළෙන එක බලාගන්න මේක පහසුයි. ගින්නක් බව බලාගන්න. සංහිඳි මුතුමැණික් ජාති. දේපොළ ඉඩකඩන් ජාති. අමුදරුව හරකපාන මිලමුදල් ජාති. දෙමව්පියෝ දූදරුව ඔක්කොම ජාති. මේ සංග්‍රාමං කිව්වේ ජාති. මේ ලෝකේ හැමතැනම තියෙන ජාති. සජීවි අජීවි ඔක්කොම. මෙන්න මේ ජාති නිසා පෙළෙන්න වෙනවාද කියලා බලන්න. ඉතින්ලා. මේ ජාති අනිත්‍යයි කිව්වේ මේ ජාති 11 ගින්නකින් පෙළෙනවා. මෙන්න මේ 11 ගින්නෙන් පෙළෙනවද නැද්ද කියලා ඉස්සරහ හිතලා බලන්න. එතන තේරි අනිත්‍යයි කිව්වේ මොකද්ද කියලා. දැන් හිතන්න මේව දෙයක්. තිරිසක් යනවා මැණික් ගණන්. රුපියල් 40 ගණනක මැණික් ගණන් අහුවෙනවා. දැන් අනිත්‍ය අවත වෙනවා කියලා නේද හිතයි. අර කිව්ව ක්‍රමේ. දැන් ලාභ කීති ප්‍රහන්තා තත්තර අනාතර කියන කියන මැණිකල කවුරුහම අනිත්‍ය අවත කියනවා කියලා නේද කියයි හිතයි. පොඩ හිතලවත් දැන් ඔය කිව්ව අදහස අනුව කෝටියක විතර මැණිකල කවුරුතේ මැණිකලන්නේ කී කට්ටියද? අනිත්‍ය අවත වෙනවා කියන්නේ හිතෙන්නේ. මැණිකල අතර ගතකම වෙවුලන්නේ මොකද මිනිහා? වැඩේ වරදීද? දැන් අනික් කෙව් ටික මාව මරයිද? වටිනා මැනික කෝටි ගාණක් වෙනකොට දැන් මේක දැනගත්තා තාරාන්ති වුණොත් අනික් එහා පැත්තේ ඉන්නේ උන් ටික අපි ඔක්කොම මරලා දාලා ඒ කරයි යයි. දැන් මේක අපිට විකුණ ගන්න ඇත්ත වශයෙන්ම පුළුවන් වෙයිද? මෙතන කොහොමද දැන් අපි පැන ගන්න? ඔක්කගෙම බොකු බඩවැල් දාලා පිටිලා ඉනවා දැන් තමයි. දැන් මහ වටිනාකම් නේද අහුන්නේ? දැන් කෝටි ගානක වටිනා මැණික ඉස්සෙල්ලම අතට ආවම තමයි හම්බුනේ දෙවිල්ලද්ද නැත්නම් සතුටද? සතුටෙන්ද වෙගුලන්නේ බයෙන්ද? දැන් මහා බයක් එනවා. මොකක් නිසාද? මේ මහා සම්පත්තියක් ලැබුණා කියන දෘෂ්ටිය නිසාම බයක් එනවා. දැන් ඒක බල්ලන්ට අහුවෙච්ච මස් කට්ටක් වගේ, උකුස්සත් අහුවෙච්ච මස් කැටියක් වගේ, තවත් ඒකේම ඇදිච්ච උන් ගහගෙන මරාගෙන කපාගෙන කොටාගෙන මේවා උදුරා ගන්න. එහෙනම් මහා සම්පත්තිය කියලා ලැබුණේ ජාති ගිනිගෙන දෙන දෙයක්. ජාති ගින්නේ දැවෙනවා. අනේ ජාතියට ආවෙනිකච්ච ගින්න. සම්පත්තිය උපරිමයට වැඩි වෙන තරමට. ඒ තරමටම ඔහු එකෙන් දැවෙනවා. මොකද? ඒකෙන විරුද්ධ තරංකාරී ඒක උදුරා ගන්න හදනවා. උදුරා ගන්න හදන්නේ අතගාලා නෙමෙයි. කපලා කොටලා ගහලා මරලා හරි උදුර ගන්න. වටිනාක වැඩි වෙච්ච තරමට ඒක වැඩි. එහෙනම් ඒ තරමට සැක ගන්න පිළින්නේ නැද්ද? දැන් බය නැද්ද? බයෙන් පිළිනව නේද? දාහයෙන් පිළිනව නේද දැන්? වටිනාක වැඩි කෝටි ගාණක් වෙච්ච තරමට දාහේ කොච්චර වැඩි? දැන් උතන පටන්ගෙන කරන කරන වැඩක් ගානේ ආස්වාදී නැවති මායාවකින් උහු රවට්ටා ගන්න. අපිට මෙච්චර වටිනාදයක් අහුණායි කියලා ආස්වාදයකින් උහු වැළඳ ගත්තහම අර පිළීම වැහෙනවා. හැබැයි පිළිනවා. දැන් ඕක ගිහිලා ගෙදර තියාගත්තොත් මොකද වෙන්නේ? කොහොම හරි අරන් ගිහිල්ලා පණ බයි ගැහි ගැහි තමයි අරන් යන්නේ. පොල් බැට්ටක් එහෙ වහලට වැහනොත් උඩ විසි වෙනවා ගේ ඇතුලේ. දැන් මේක විකුණ ගන්න නෙමෙයි. දැන් මේක ආරංචි ලාව බෙල්ල කපලා දාලා මේක අරන් යන්නත් පුළුවන්. දැන් උතල පණන් ඉන්න හොඳයි විකුණගෙන ගිනාවා කියමු. බෙදාගත්ත කට්ටිය එකලා එකකට රුපියල් 150 දීවුණා. වෙනදට නම් පොඩි යෝග ඉස්කෝලේ කලියා ඉස්කෝලේ ගියේ. දැන් මොකද කරන්නේ? අරු ළඟ 150 තියෙනවා. කොල්ලා ඉස්සුවා නම් එහෙම සංගා ගත්තා නම් 125 දියන් කොල්ලා පහු දෙන්න.
ඉල්ලුවත් මොකද කරන්නේ අ පොචියේ මයි කොල්ලා ඉඳලා මට හල්දිය දෙන්නත් තියෙනවා දැන් මු ඉස්කෝලේ යවන්න බය තනි ඒ දොට්ට බස් වන්ද බය ළමේ වන්දි ගන්න පුළුවන් ළමේ අරගෙන ගිහිල්ලා අපිලා සල්ලි තියනවා කිය දැන් අර හම්බෙච්ච සල්ලි වලින් කීයක් එනවද දැයි මේ જાති නිසා හටගන්නේ ගිනි කීයකට ගොදුරු වෙන්න වෙනවද මෙන්න જાති නිසා පෙළෙනවා જાති කින්න ඉතින් ඒ වගේම හටගත්ත පුද්ගලයා මොකද කරන්නේ මැරෙන්නේ නැති එකනේ ලෙඩ වෙන්නේ නැති එකනේ දැන් ඔක්කොම හිතන්නේ මට මෙච්චර සම්පත්තියක් හම්බ වුණා භුක්ති විඳ ගන්න බෑනේ මොකද මම ලෙඩෙක් නේ ඒක ලෙඩ වෙයිද වෙන්න ඉතර වෙයි කියලා බයයි තේරෙනවා ඒක ලෙඩක් තියෙනවා ලෙඩෙන් පෙළෙනවා අනේ කීයක් හම්බුණා මොනවා කරන්න මට කණ්ඩායම් හිටියක් නැහැ කන්න පුළුවන් කමක් නැහැ මගේ ලෙඩේ හැටියට මට හැපවෙන්න පුළුවන් කමක් නැහැ මගේ කායේ හැටියට ප්‍රශ්න එනවා කියලා වරක් නැති දැන් මේ වගේ දහස් ගණන් ප්‍රශ්න වලින් පෙළෙනවානේ හැම වෙලෙම සම්පත්තිය ලැබිච්ච මට්ටමට පෙළෙනවා සත්වට ආනාන්තරයේ ඉල්ලනකොට ජනාධිපති වෙන්න ඉල්ලපුවා පෙළෙන්නේ නැහැ මොනතරම් බයකින් පිළිපිරිද ඉන්නේ දොට්ට වහින්න පුළුවන් කකුල් සීරන්න පුළුවන් මල මුත්‍රා පහ කරන්න ඉස්සෙලා ගිහිල්ලාට වැටි කිරිය බලලා ඉන්න ඕනේ කවුද ඉන්නේ කියලා මොනතරම් බයකින්ද ගත කරන්නේ ජනාධිපති දැන් තත්තරානාන්තරිය ගත්තාම අනිච්ච අමතක වෙනවා කියලා නේද කිව්වේ අනිච්ච අමතක වෙනවාද අනිත්‍ය හැපිලා ඉන්නවාද අනිත්‍යේ අනිත්‍යේ මොදු අඩියටම කියලා බැලලා දැන් ඉන්න අනිත්‍ය කියන්නේ පෙළේනෝ මහා බයකින් පෙළේනෝ ජනාධිපතිට තනියෙන් දොට්ට වහින්න බෑ බයෙන් පෙළේනවනේ කෑම කවුරු හරි කියලා දුන කයිද අර ජනාධිපති වෙන්න ඉස්සෙල්ලා නිකන් ඔය හත්යල්ුවක ඉන්න කාලයක් වුණා මචෝ වරේ යන්න කඩේට බයිට් එක ගන්න කිව්වොත් යන්නේ නැහැ ගිහි කාලා හැම වෙනවා දෙන්නට ජොලි ජනාධිපති දුනාට මචං අඬ ගැහුවා මොකක් වෙයි කොච්චර වෙලෙ මූ මට වචන් කිව්වා කියලා මරාගෙන මැරෙන්න හදලා මගේ තත්ත්වය දන්නේ නැහැ සෝදෙන් පෙළිනවා තත්තරානාතර නිසා පෙළිනවා දැන් තත්තරානාතර පෙළිනවා කියන එක දන්නේ නැතුවම අනිච්චවත කියනවා කියලා හිතේ නේ අනිත්‍ය අවතය වලද තියෙන අනිත්‍ය ගිලා වැහැලද අනිත්‍ය කියන්නේ පෙළේනවා බුදුරන් වහන්සේ දේශනා කළා ඉතිර නැහැ ඉතිර නැහැ කියන උගල කිව්ව එක හකල ඉතිර කතාවක් නෙමෙයි ඔතන කිය පෙළේනේ මෙන්න මේ පෙළෙන වස්තු මිසක් පෙළිලා පෙළිලා අවසානයේ බලන මොකද්ද හම්බෙලා තියෙන්නේ කවදාරි පොක්කල බලකින් කෙලවරේලා මිසක් හම්බෙච්ච සානාන්තරීත් නැහැ හොරගත දෙයක් නැහැ. පෙරිලා පෙරිලා වැහිලා දැවිලා හිටන් ඉඳලා මැරිලා ගියා මිසක්. මැරිලා නිකන් ඉඳලා. දැවිලා දැවිලා රාගෙ දේතු මොකද ගොඩ ගහගත්තේ ඉවෙන්. හදාගත්ත දූෂිතාවෙන් හතර පහේ මගු පාදාගෙන තමයි මැරිලා යන්නේ. පෙරිලා පෙරිලා ඉවරුනේ හේකි. මෙන්න මේක දැක්කට පස්සේ මේ තත්වට ආහාර දිනතර ලොක්කම් ඔක්කොම මහ පෙලෙන්න හේතු වෙන්නා වූ දුකට හේතු වෙන්නා වූ දේවල් කියලා දකින්න. මෙන්න මේක දැක්කහම කියනවා මේ සියල්ල අනිත්‍යයි. දැන් අනිත්‍ය තෝරා ගන්න ඕන නේද? අනිත්‍ය කිව්වේ ඔක අනිත්‍ය අනිත්‍ය කියලා ඉතිරි නැහැ කියලා නෙමෙයි කිව්වේ. ඔන්න ඔක තෝරා ගන්න. දැන් පොඩ්ඩක් හිතලා බලන්න සත්තරාණාන්තර ගාම අනිත්‍ය වෙනවද නැද්ද කියලා? අනිත්‍ය අමතක වෙනවද කාටවත් කියලා? අනිත්‍ය වෙනවා දන්නේ නැති කෙනා මොට්ටකම. නමුත් පුතජන කිව්වා කවුරු කිව්වත් අසුතුවා පුතජනයක් අනිත්‍යයෙන් පෙළෙනවා කොච්චර හරි. ඉතින් අනිත්‍යදී තමයි කියලන්නේ. ඉතින් අනිත්‍යයෙන් අහක් වෙච්ච කෙනෙක් ඉන්නවද ලෝකේ? බදාගෙන ඉන්න තාකල් පෙළෙනවා. ඒ තාකල් අනිත්‍ය දුක විදිහට. අනිත්‍යයන් දුක්ඛයි කිව්වේ ඒකයි. දැන් අනිත්‍ය තෝරගන්න පුළුවන් තෝරගත්තේ නැතිකම වරද තමයි. ඔය ප්‍රඥාහන හේතු. දැන් වල කතාව මොකද තියෙනවා ඒ ප්‍රශ්නේ ගැන තව තියෙන එකක් තියෙන අහලා ඉන්න. නෑ, ඒක ගේ ප්ලෑන් එක නැහැ. හරි.